නිවැරදි තීරණ තමයි මගේ සාර්ථකත්වයට පාර කිව්වේ. විෂන්කයා විශ්වාසනීය දැක්ම. අපි බොහොම පැහැදිලිව පක්ෂ 17ක් එකතු වෙලා යුසුමක් අත්සන් කරා ගොඩාබේ රාජපක්ෂ මැතිතුමා සමග, ඒ වගේම මහින්ද රාජපක්ෂ කරු අග්‍රාමාත්‍යතුමාගේ ආශිර්වාදය මත. ඒක තමයි ශ්‍රී ලංකා නිදහස් ප්‍රජාන සන්ධානය. එහි ලකුණ පුටුව ලකුණ කියලා බොහොම පැහැදිලිව ඒ ව්‍යවස්ථාවේ දිනනවා. එක ඇලි රක් දෙක වගන්තිය. එන අනුව පුටුව තමයි ලකුණ බවට පත් කළ තියෙන්නේ. ඉතින් බලාපොරොත්තු වෙනවා මේ සන්ධානය ඉදිරියට ගෙනියන්න. ඉතින් ඒ අපි ඇති කරගත්ත පක්ෂ 17ක් එක්ක ඇති කරගත්ත එකඟතාවයේ බිඳින්න කාටවත් අයිතිවාසිකමක් නැහැ. ඒ නිසා අපි හිතනවා මේ ක්‍රියාදාමය තුළ අපි ඉස්සරහට යයිතුයි. ඒ අනුව අපි ඉදිරියට යනවා. මොකද විශේෂයෙන්ම ගෝඩාබේ රාජපක්ෂ මැතිතුමාගේ වර්තමාන ක්‍රියාවලිය පිළිබඳ විශාල පැහැදීමක් මිනිසු තුළ තිබෙනවා. එතුමා තවදුරටත් අපි ශක්තිමත් කළ යුතුයි. එතුමා අරන් යන ක්‍රියාමාර්ගවලට ඉදිරියට ගෙන යන්න නම් එතුමාට ශක්තිමත් පාර්ලිමේන්තුවක් එන්න ඕනේ. ඒ පාර්ලිමේන්තුව පිරිසිදු පාර්ලිමේන්තුවක් කිය යුතුයි කියලා අපි විශ්වාස කරනවා. හොරුන්ගෙන්, මංකොල්ලකාරයන්ගෙන්, මිනිමරුවන්ගෙන් තොර උගත් බුද්ධිමතුන්ගෙන් පිරිච්ච පාර්ලිමේන්තුවක්. ඒ සඳහා අපි ක්‍රියා කරනවා ශ්‍රී ලංකා නිදහස් පක්ෂය විදියට. ඒක තමයි අපේ මූලික පරමාර්ථය බවට පත් වෙලා තියෙන්නේ.